මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ හොස්ටිංග වෙබ් හොස්ටිං සර්විස් එකක් ගැන. ගොඩක් දෙනෙක්ට හොස්ටිං ගැන කතා කරද්දී තියෙන ප්‍රශ්නය තමයි හොස්ටිං වල මිල. ඉතින් ඔයා ටිකක් අඩු මුදලකට හොස්ටිං සර්විස් එකක් බලනවා නම් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි. එහෙනම් දිගටම එකතු වෙන්න. වෙබ්සයිට් එකට හොස්ටිං එකක් තෝරගද්දී හොඳ හොස්ටිං සර්විස් එකක් තෝරගන්න ඕනේ. ඉතින් ඒත් එක්කම ප්‍රයිස් එකත් අපිට බලන්න වෙනවා. හොඳ හොස්ටිං සර්විස් එකක් කියලා ගොඩක් ලොකු මුදලකට හොස්ටිං අරගන්න අමාරු අය ඉන්න පුළුවන්. විශේෂයෙන්ම වෙබ්සයිට් එකක් අලුතෙන්ම පටන් ගද්දී ඒ කියන්නේ බිස්නස් එකකට වගේ නෙමෙයි නම් පටන් ගන්න ටිකක් අමාරුයි ලොකු මුදලකට යන්න. ඔයා ගියොත් එහෙම WPSinhala.com/hosting කියන page එකට මම recommend කරන hosting වලට බලා ගන්න පුළුවන්. ඔයාලට ටිකක් මුදලක් වියදම් කරන්න පුළුවන් නම් ඔයාලට ගැළපෙන hosting services මම ඒකේ recommend කරලා තියෙනවා. ඉතින් මම ඉතින් මෙතන hosting කියන link එක උඩ click කරනවා. එතකොට අපේ hosting එකේ web page එකට අරගෙන යනවා. ඔයාලට ඒ වගේම පුළුවන් WPSinhala.com/hosting කියන link එකනොත් මේ page එකට එන්න. ඔයාලා මේ link එකකින් ගිහින් hosting අරගත්තොත් මට message එකක් දාන්න. මම course එකක් තියෙනවා ඔයාගේ website එක speed load වෙන්න හදාගන්න කොහොමද කියලා. ඉතින් ඒකට එකක් තමයි ඔයාගේ hosting එක. ඒ වගේම අපේ website එකේ පැත්තෙනුත් අපිට දේවල් කිහිපයක් කරන්න පුළුවන්. ඉතින් ඒව ගැන කියවෙන course එකක් මගේ තියෙනවා. ඒ course එක මම free දෙනවා මේ link එකෙන් ගිහලා hosting අරගන්න අයට. හොස්ටිංග ගැන කතා කරද්දී එයාලගේ ප්ලෑන්ස් කිහිපයක් තියෙනවා. අපි මෙතන හොස්ටිං කියන එකට ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔප්ෂන්ස් කිහිපයක් තියෙනවා. ඉතින් මේකෙන් අපිට වැදගත් වෙන්නේ මේ WordPress hosting සහ shared hosting කියන දෙක. මේ දෙක තමයි සාමාන්‍ය අඩු මුදලකට අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මේ දවස්වල Black Friday sale එක තියෙන හින්දා මෙයාලගේ sale එක තවත් ටිකක් වැඩි. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි WordPress hosting කියන ඔප්ෂන් එකත් එක්ක යන එක. ඉතින් ඔයාලට පේනවා මෙයාලගේ ප්‍රයිසිං ගොඩක් අඩුයි. පළවෙනි ප්ලෑන් එක පටන් ගන්නේ $799න්. මේ දෙවෙනි ප්ලෑන් එක තමයි ගොඩක් දෙනෙක්ට හොඳ පැකේජ් එක. ඒක $299යි මාසෙකට. ඒ වගේම අපි shared hosting එකට ගියොත් එහෙම ඔයාලට පේනවා shared hosting එකේ ඊට වඩා ගණන් අඩුයි. එයාලගේ මේ premium shared hosting කියන එක $1,189ක් තමයි මාසෙට charge වෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ Black Friday එකෙන් පස්සේ නම් සමහරවිට පොඩ්ඩක් මේ ගණන් එහා මෙහා වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයා හිතනවා ඉතින් මොකක්ද මම අරගන්නේ WordPress hosting ද නැත්නම් මෙයාලගේ තියෙන shared hosting එකද? ඒක depend වෙන්නේ ඔයා හදන්න යන website එක අනුව. මම recommend කරනවා WordPress hosting එක යන්න කියලා. එහෙම නැත්නම් ඔයා අලුත්ම කෙනෙක් නම් සහ ඔයාගේ තියෙන සාමාන්‍ය පොඩි blog එකක් නම් ඒ කියන්නේ ඔයා articles ලියනවා කියවන articles ඒ වගේ එකට මේ shared hosting එක හොඳම ප්‍රමාණවත්. එහෙම නැත්නම් පොඩ්ඩක් e-commerce පැත්තට වගේ යන පොඩ්ඩක් ලොකු website එකක් නම් ඔයා මේ WordPress plan එක එක්ක යන්න. ඊළඟට තමයි මේ $299 කිව්වට පොඩි දෙයක් තියෙනවා. අපි මොකක්ද කියලා බලමු. මම මෙතන add to cart කියන එකට ක්ලික් කරනවා. ක්ලික් කරාම ඔයාලට පේනවා අපේ ප්‍රයිසින් ටික. අපි මාසයකට ගන්නවා $1499 ගානේ හැම මාසෙම ගෙවන්න ඕනේ. ඒ වගේම අවුරුද්දකට ගන්නවා නම් $599 ගානේ ඔක්කොම ටෝටල් එකනවා $71ක්. එතකොට අර අතන දාලා තියෙන $299 එන්නේ අපි අවුරුදු 4කට හොස්ටින් අරගත්තොත්. ඉතින් මේ ඔයාලා හොස්ටිං එකකින් හොස්ටින් අරගන්න නම් ඔයාලට තියෙන වාසිය තමයි ඔයාලට පුළුවන් නම් එකපාර මේ විදිහේ අවුරුදු 4කට වගේ අරගන්න ඔයාලට අවුරුදු 4ටම යන්නේ $143යි. අපි shared hosting plan එක බැලුවොත් එහෙම ඔයාලට වෙන අවුරුදු 4ටම ඔයාලට යන්නේ $90ක්. ඉතින් මේක හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක්. මොකද ඔයා මෙතනින් hosting අරගත්තොත් එහෙම මේ අවුරුදු 4කට අවුරුදු 4ක් කියන්නේ ලොකු කාලයක් ඇත්තටම. ලංකාවේ ඊළඟ ප්‍රෙසිඩන්ට් ඇවිල්ලා ඉන්නවා අවුරුදු 4ක් යද්දි. ඉතින් ඔයාලට අවුරුදු 4ක යනකම්ම hosting ගැන බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට මේ price එක ගොඩක් හොඳයි. ඉතින් මම කලින් කිව්වත් වගේ ඔයාලට එකපාර ලොකු මුදලක් වියදම් කරන්න බැරි නම් ඔයාලට මේ ඔප්ෂන් එක හරියන්නේ නැහැ. ඔයාලට එහෙම වියදම් කරන්න පුළුවන් නම් හොස්ටිං එකෙන් මේ දෙන ඔෆර් එක අනිවාර්යයෙන්ම අරගන්න. මොකද ඒක ගොඩක් වටිනවා. අවුරුදු 4ක් කියන්නේ ලොකු කාලයක්. ඊළඟට තමයි ඔයාලට ෆ්‍රී ඩොමේන් එකකුත් හම්බ වෙනවා. මේ විදිහට ඔයා අවුරුද්දකට හෝ වැඩි කාලයකට හොස්ටින් අරගද්දි. මම ආයෙ මෙතනින් බැක් යනවා. බැක් ගිහලා මම මෙතන see all features කියන එක ක්ලික් කරුවහම අපිට තියෙන features බලා ගන්න පුළුවන්. ඔයාලා වෙනවා 100 websites. ඒකින් අපිට එක website එකකට වඩා host කරන්න පුළුවන්. මේ දෙවෙනි plan එකේ නම් පළවෙනි plan එකේ නම් අපිට එක website එකක් host කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ පොඩි blog එකක් වගේ නේ අතර මේ පළවෙනි plan එකත් ඔයාලට ප්‍රමාණවත් website එක කරගෙන යන්න. ඒ වගේ තමයි මෙයාලගේ මේ light speed technology එක තියෙනවා. මේකත් අපේ website එකේ speed එක වැඩි කරගන්න උදව් වෙන caching option එකක්. ඒටික තමයි හොස්ටිං එකේ ප්‍රයිස් එක ගැන කතා කරන්න තියන්නේ. දැන් අපි බලමු කොහොමද හොස්ටිං එකෙන් හොස්ටින් එකක් අරගන්න කියලා සහ ඊට පස්සේ WordPress install කරගන්න කියලා.
ඉතින් මම මෙතනදී සිලෙක්ට් කරනවා මෙන්න මේ පැකේජ් එක. ඔයාලට කැමති පැකේජ් එක තෝරගන්න පුළුවන්. මම add to cart කියන එකට ක්ලික් කරනවා. ඉතින් මම කලින් කිව්වා ඔයාලට ගන්න ඕන පැකේජ් එක ඔයාලා බලලා තීරණය කරන්න ඔයාලගේ තියෙන බජට් එකත් එක්ක. දැන් මම මේක ඔයාලට පෙන්වන්න විතරක් කරන හින්දා මම මෙන්න මේ 1 month කියන ඔප්ෂන් එක තෝරනවා. මොකද ඔයාලට පෙන්වන්න විතරයි මම මේක කරන්නේ. ඊට පස්සේ මම මේ විදිහට මගේ ඊමේල් එක දෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙනවා පේ කරන්නේ මොකෙන්ද කියලා මෙතන සිලෙක්ට් කරන්න. ඒ වගේ තමයි ඔයා මෙතන කියුපන් කියන තැනට WPSinhala කියලා දෙන්න. ඒ දෙන එකෙන් ඔයාලට තව අර මේ තියෙන ඔෆර් එකට අමතරව තව පොඩි මුදලක් අඩු කරගන්න පුළුවන්. මෙතන කීයක්වත් අඩු වුණේ නැහැ. ඒකට හේතුව මම අරගත්තේ මේ monthly plan එකකින්ද monthly plan එකට ඔෆර් එක නැහැ. ඔයා මාස 12ක හරි ඊට වඩා වැඩි ඔෆර් එකක් පැකේජ් එකක් ගන්න නම් ඔයාලට තව මුදලක් අඩු වෙනවා මේ කියුපන් කෝඩ් එක දෙන එකේ. ඊට පස්සේ මම දැන් මගේ කාඩ් ඩීටේල්ස් ටික දෙන්න. විස්තර ටික දීලා මම submit කියන එකට ක්ලික් කරනවා. ඔයාගේ පර්චේස් එක සක්සස්ෆුල් නම් මේ විදිහට ඔයාව තවත් පේජ් එකකට අරගෙන යනවා. මෙතනදී අපිට තියෙන්නේ මෙයාලගේ account එක create කරන්න password එකක් දෙන එක. ඉතින් බැලුවත් ඔයාගේ කාඩ් එක decline වුණොත් එහෙම විශේෂයෙන්ම commercial වගේ banks වල commercial HNB වගේ banks වල මේ වගේ payment එකක් කරන්න යද්දී block කරනවා. එතකොට ඔයාලා තියෙන්නේ bank එකට කතා කරලා call එක දීලා කියන්න මම මේ විදිහට purchase එකක් කරනවා මට මේක unblock කරලා දෙන්න කියලා. එතකොට එයාලා unblock කරලා දෙනවා. ඉතින් මෙතනට password එකක් දෙන්න. මේ password එක තමයි ඔයා hosting එක dashboard එකට log වෙද්දී පාවිච්චි කරන්න ඕනේ. continue. හරි අපේ hosting account එක create වෙලා තියෙන්නේ. අපේ successfully purchase කරලා තියෙන්නේ මෙයාලගේ hosting එක. දැන් ඔයා මෙතන start now කියන එකට click කරන්න. click කරාට පස්සේ අපෙන් අහනවා අලුතෙන් domain එකක් කරගන්නවද? එහෙම නැත්නම් existing domain එක. එහෙම නැත්නම් අපේ දැනටමත් තියෙන domain එක පාවිච්චි කරනවද කියලා. ඉතින් ඔයාට මෙතන buy domain කියන එකෙන් ගිහිල්ලා ඔයාගේ free domain එක අරගන්න පුළුවන්. හැබැයි ඔයා free domain එක අරගද්දී privacy protection එකට දෙන who is privacy එකට ඔයා $5ක් වගේ ගෙවන්න ඕනේ. මට මතක හැටියට $5ක්. ඉතින් ඔයාට අඩු මුදලකට කොහොමද domain එක අරගන්නේ කියලා මම වීඩියෝ එකක් කරලා තිනවා. මේ වීඩියෝ එක බලන්න. ඒකෙන් ඔයාට අඩු මුදලකට කොහොමද domain එක අරගන්නේ කියලා මම පෙන්නලා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ඒ විදිහට කරන එක හොඳයි. මොකද ඔයාට $4.15කට වගේ domain එකක් අරගන්න පුළුවන්. මෙතනදී ඔයාට $5ක් වගේ යනවා who is privacy එකට. ඉතින් කොහොම හරි ඔයාලට කැමති විදිහට කරන්න මම දැන්ටම තියෙන domain එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාත් අර විදිහට වෙන තැනකින් domain එකක් අරගත්තොත් ඔයා ක්ලික් කරන්න ඕනේ use and existing domain කියන එක. ඊට පස්සේ මෙතෙන්ට ඔයාගේ domain එක enter කරන්න. මම මේ විදිහට මගේ domain එක දීලා continue කියන එකට ක්ලික් කරනවා. ඊට පස්සේ ආයෙත් continue කියන එකට ක්ලික් කරන්න. දැන් අපෙන් අහනවා වෙබ්සයිට් එක මයිග්‍රේට් කරන්න ඕනද? ඒ කියන්නේ අපි හිතමු වගේ වෙන තැනක වෙන හොස්ටින් එක වෙබ්සයිට් එක තියෙනවා. මම තව ලෝකලි හොස්ට් කරලා තියෙන වගේ වෙබ්සයිට් එක. ඒක මයිග්‍රේට් කරන්න ඕනේ. ඉතින් ඔයාට ඕන මයිග්‍රේට් කරන්න පුළුවන්. ඒ වුණාට මේ විදිහට මයිග්‍රේට් කරනවට වඩා මේ වීඩියෝ එක බලන්න. මම මේ වීඩියෝ එකේ පෙන්නලා තියෙනවා කොහොමද ලේසියෙන්ම මයිග්‍රේට් එකක් කරගන්නේ කියලා. ඉතින් ඒ විදිහට ඔයා මයිග්‍රේට් කරන්නත් ඔයාට දැනවත් WordPress installation එකක් තියෙන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද WordPress installation එකක් කරගන්නේ කියලා. ඔයාට තියෙන මෙතන build a new website කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ WordPress එකට පාවිච්චි කරන්න. ඒ කියන්නේ WordPress admin dashboard එකට email එකකුයි password එකකුයි දෙන්න ඕනේ. ඊට පස්සේ continue කියන එක දෙන්න. ඊට පස්සේ අහනවා start template එකක් install කරන්නද කියලා. ඉතින් අපිට එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකින්ද skip කියන එකට මේ විදිහට click කරන්න. ඊට පස්සේ මෙතනින් අපිට දෙන්න පුළුවන් අපේ server location එක වගේ information. මම මෙතනින් කරන්නේ pencil icon එකට click කරලා Asia Singapore කියන එක දෙනවා. ඉතින් ඔයාගේ audience එකට ළඟම server එක select කරන්න. එතකොට තමයි අපිට හොඳ speed එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි WordPress තමයි install කරන්නේ. ඉතින් WordPress auto මෙතන select වෙලා තියෙනවා. ඊට පස්සේ finish setup කියන එකට click කරන්න. දැන් අපේ website එක create වෙනවා. මේකට විනාඩි කිහිපයක් අරගන්න පුළුවන්. website එක create වෙලා තියෙන්නේ. දැන් අපිට කරන්න වැදගත් දෙයක් තියෙනවා. ඒක තමයි name servers update කරන එක. ඉතින් මේකදී අපි කරන්නේ අපේ domain එකේ තියෙන එක තැනක hosting එකේ තියෙන්නේ hosting එකේ. ඒකට අපි hosting එකයි domain එකයි connect කරන්න ඕනේ. ඒකට ඔයාලට තියෙන්නේ පළවෙනි name server එක copy කරගන්න. ඊට පස්සේ ඔයාගේ domain එක අරගෙන තියෙන තැනට යන්න. කොහොම හරි ඔයා domain එකත් අරගත්තේ hosting එකෙන් නම් ඔයාලට මේ step එක කරන්න වෙන්නේ නැහැ. ඉතින් මගේ නම් මේ වෙලාවේ poke button එකේ තියෙන domain එකක් තමයි මම මේ විදිහට add කරන්න හදන්නේ. poke button එකේ නම් ඒ අදාළ domain එක උඩ මේ arrow එක ක්ලික් කරුවහම name servers බලා ගන්න පුළුවන්. එතන edit කියන එකට ක්ලික් කරලා ඔයාලට පුළුවන් අපි දැන් copy කරගත්ත name server එක copy කරන්න. ඉතින් name servers දෙකක් තියෙනවා. මම දෙකම මේ විදිහට copy කරලා paste කරනවා. ඉතින් ඔයාගේ domain එක තියෙන වෙන තැනක උනත් මේ විදිහම තමයි බලන්න domain manager එකේ name servers කියලා section එකක් ඇති. එතනට ගිහිල්ලා තියෙන ඒවා ටික අයින් කරලා මේ name servers දෙක copy කරන්න. ඊට පස්සේ submit දෙන්න.
ඉතින් මේ විදිහට name servers update කරුවාම මේකට පොඩි වෙලාවක් අරගන්නවා complete වෙන්න. ඉතින් සාමාන්‍ය විනාඩි 5කින් 10කින් වගේ වෙනවා. සමහරවිට පැය 3-4ක් පැය 24ක් වුණත් අරගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාට විනාඩි 5කින් 10කින් මේක හරියනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ control panel එකට යන්න. එහෙම නැත්නම් WordPress dashboard එකට යන්න. බලමු මම manage WordPress කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරුවහම ඔයාලට පේනවා අපි අරගෙන යනවා අපේ dashboard එකට. ඉතින් ඔයා මේ විදිහට dashboard එකට අරගෙන ගියේ නැත්නම් කලබල වෙන්න එපා. පොඩි වෙලාවක් දෙන්න. එතකොට අනිවාර්යෙන් වැඩ කරයි. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් manage site කියන එකට ක්ලික් කරොත් control panel එකට යන්න. ඒ කියන්නේ hosting එකේ control panel එකට මෙන්න මේ විදිහේ ගොඩක් ලේසියෙන් වැඩ ගන්න පුළුවන් control panel එකක් තමයි අපිට hosting එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට පුළුවන් hosting එකෙන් hosting අරගෙන WordPress installation එකක් කරගන්න. දැන් මම ඔයාලට පෙන්නනවා කොහොමද SSL certificate එක install කරගන්න කියලා. ඔයාලට වෙනවා මෙතන not secure කියලා තියෙන්නේ. SSL activate කරන්න ඔයාගේ control panel එකට ඇවිල්ලා මෙතන home කියන එකට click කරන්න. home කියන link එක. මතක ඇත්තෝ ඔයාගේ email එකත් verify කරගන්න අමතක කරන්න එපා. දැන් මම මෙතන SSL යටතේ setup කියන එකට click කරනවා. ඊට පස්සේ install SSL කියන එක දෙන්න. ඔයාගේ domain එකට අදාළව. හරි SSL successfully install වෙලා තියෙන අපේ website එකේ. අපි බලමු refresh කරලා. refresh කරුවම මේක effect වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට තව පැය භාගයකින් වගේ ගොඩක් වෙලාවට මේ SSL එක activate වෙන්න පටන් ගනී. ඔයාලට පේනවා දැන් SSL activate කරලා තියෙන අපිට මෙතන lock icon එක බලා ගන්න පුළුවන්. ඉතින් WordPress උත් හරි SSL උත් හරි domain එකත් ඔක්කොම point කරලා තින්නේ. මේ වීඩියෝ එකේදී අවසාන වශයෙන් මම පෙන්නන කොහොමද email එක හදාගන්නේ කියලා. ඔයාගේ hosting එකේ dashboard එකට එන්න. ඔයා log වුණාම මේ විදිහට තමයි ඔයාලා dashboard එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ අදාළ hosting plan එකට click කරන්න. ඊට පස්සේ පොඩ්ඩක් පහළට එද්දී ඔයාලට email accounts බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට කන් දෙන්න මෙතන ඔයාගේ email එක දෙන්න. අපි හිතමු ඔයාලට ඕනි info@ඔයාගේ domain එක.com කියලා. එතකොට ඔයා info කියලා දුන්නාම ඔයාගේ domain එක ඉස්සරහින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන password එක generate කරලා අරගන්න. ඊට පස්සේ create කියන එකට click කරන්න. දැන් මේ email එක create වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ logins පාවිච්චි කරලා email එකේ inbox එකට යන්න. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් details ටිකක්. මේ details පාවිච්චි කරලා ඔයාලට ඔයාගේ phone එකට හරි ඔයාගේ email client හරි මේ email එකේ setup කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙන email කියන එකට click කරලා ඔයාලට web mail එකෙන් මේක inbox එකට යන්න පුළුවන් මෙන්න මේ විදිහට. මීට අමතරව තව දෙවෙනි domain එක hosting එකට add කරලා තව WordPress installation එකක් කරගන්න කොහොමද? එතකොට Lightspeed technology එක තියෙනවා hosting එකේ. මම මුලදීත් ඔයාලට මතක් කරා. ඒ හරහා ඔයාලට පුළුවන් ඔයාගේ website එක තවත් ස්පීඩ් ලෝඩ් වෙන්න හදාගන්න. ඉතින් ඒ දේවල් කරන්න කොහොමද කියලා මගේ මේ hosting එක ගැන කරලා තියෙන වීඩියෝ සීරීස් එකේ අනිකුත් වීඩියෝස් උත් ඔයාලට බැලුවොත් දැනගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් ටික ඔක්කොම බැලුවොත් ඔයාලට hosting එක වැඩ කරන්න කිසිම ප්‍රශ්නයක් ඇති වෙන එකක් නැහැ. තව දෙයක් තමයි මට අමතකුණා SSL ගැන කතා කරද්දී hosting එකේ යාලා එක domain එකකට විතරයි free SSL දෙන්නේ. අපි තව SSL add කරන්න ඕන නම් ගෙවලා SSL එකෙන් lifetime එකටම $11 SSL එකට charge කරනවා කියලා තමයි එයාලා කියන්නේ. නමුත් ඔයාලට පුළුවන් මේක free කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ එයාලගේ live chat එකට ගිහිල්ලා ඔයාලට මේනවා මෙතන live chat එක තියෙනවා. මේකට ගිහිල්ලා කියන්න මට මං දෙවෙනි domain එකකුත් add කරා මට SSL activate කරලා දෙන්න කියලා. එතකොට එයාලා SSL activate කරලා දෙනවා free. ඔයාලට charge කරන්නේ නැහැ. කලින් මෙයාලා charge කරා. ඒ වුණාට දැන් එයාලව contact කරගත්තාම අපිට ඒක free කරලා දෙනවා. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. ඔයාලට hosting ගැන අනිකුත් තියෙන දේවල් මම තව වීඩියෝස් වලින් cover කරන්නම්. ඉතින් ඔයාලට වැදගත් වුණා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාන්න. notification bell එක on කරගන්න ඉස්සරහට ගේන වීඩියෝස් මග හරගන්න තු බලන්න. එහෙනම් ඒක දොල හැමෝටම thank you. ගිහින් එන්න හැමෝටම හැමදාම වගේ ජය වේවා.